අයිබෝන් අදත් සුබුරුදු පරිදි සුබුරුදු වේලාවට ඔබෙක් වන්නේ හරය ගැඹුරු දැනුම සපිරි ව්‍යාපාරික කතාබහ 24/7 සමග අද අප සමග කතාබහට පැමිණ තිබෙන්නේ මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ කොමසාරිස් ජෙනරාල් ජගත් චන්ද්‍රසිරි මහතා අපි සූදානම් වෙනවා දෙපාර්තමේන්තුව සම්බන්ධයෙන් ඉතාමත්ම ඔබට ඉතා වැදගත් කාලීන තොරතුරු රැසක් මෙම වැඩසටහන තුලින් සාකච්ඡා කරන්නට අපි අයිබෝන් කියව ඔපල් කරනවා ඔබේ වැඩසටහන අයිබෝන් කොමසාරිස් ජෙනරාල් තුමා දැන් මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව පසුගිය ධර්මයේ විවෘත ලියකියවිලි සම්බන්ධයෙන් යම්කිසි තීරණයකට ආවා. ඒ කියන්නේ දෙසැම්බර් 31 වෙනිදා දක්වා කල් දුන්නා. මේ ඕපන් පේපර් සාමාන්‍ය හැමෝම දන්න භාෂාවෙන් ගොඩක් ඉංග්‍රීසි භාෂාවෙන් තමයි කාරණේ දන්නේ. මේ විවෘත ලියකියවිලි නමට හරව ගන්න කාල සීමාවක් දුන්නා. මේ සම්බන්ධයෙන් අපිට සඳහන් කරන්න. ඇත්තටම ජයන්ත දැන් අපේ දෙපාර්තමේන්තුවේ ප්‍රධාන අරමුණු රාජකාරිය අපිට හයක් තියෙනවා. ඒන් හයෙන් එකක් තමයි මේ වාහන පැවරීම. මෝටර පනත අනුව වාහනයක් කෙනෙක් මිලදී ගත් පසු විශේෂයෙන් මේ දේශීය වෙළඳ පොලේ මේ සංසරණය වන වාහන පාවිච්චි කරන වාහන ලියාපදිංචි කිරීමෙන් පස්සේ දෙවෙනි පාර්ශ්වතට හුවමාරු වෙනකොට ඒක අයිතිය වෙනස් වුණාම දින 14ක් ඇතුළත පනත අනුව ලියාපදිංචි වෙන්න ඕනේ. තමුගේ නම් ලියාපදිංචි කර ගන්න ඕනේ. උදාහරණයක් ගත්තොත් ඔබතුමාගේ වාහනේ මම මිලදී ගත්තොත් මම දින 14ක් ඇතුළත ලියාපදිංචි කර ගන්න ඕනේ. නමුත් මේ අපේ රටේ මේ පුංචි පුරුද්දක් තියෙනවා මේ පුංචි නෙමෙයි මම හිතා ලොකු පුරුද්දක් තියෙනවා. මේ විවෘත ලියවිලි මත මේ වාහනේ තිය මේ පවත්වාගෙන ඒ කියන්නේ ඕපන් පේපර්ස් තියාගන්න. වෙනත් විදිහෙන් කියනොත් නම් අපේ මේ ගත්තොත් එහෙම ලියාපදිංචි සහතිකයේ මේ අයිතිකරුවන් සංඛ්‍යාව අඩුවෙන් පෙන්නුවොත් හිතන මේ වාහනේ වටිනාකම වැඩි කියලා. ඉතින් ඒ මිත්‍යා මතය නිසා බොහෝ අය මේක විවෘත ලියවිලි මත තබා ගන්නවා. හැබැයි ඒගොල්ලන් දන්නේ නැහැ විකුණු පුද්ගලයා අර පාවිච්චි කරන පුද්ගලයා කරන සියලුම වැරදි වලට මෙයා වග කියන්න ඕනේ කියලා විකුණු පුද්ගලයා දන්නේ නැහැ. ඉතින් මේ නිසා මේ අහිංසක පාර්ශ්වයන් විශාල නෛතික ප්‍රශ්නවලට මුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඒක එකක්. දෙවෙනි කාරණේ මේ අනුන්ගේ නමට තියෙන වාහනයක් තමුන් පාවිච්චි කරද්දී ඒක වගකීමෙන් පොඩ්ඩක් ඒගොල්ලන් නිදහස් වෙලා තමයි මේක කරන්නේ. ඔය හප්පා පලා යාම හිට් ඇන් රන් කියන්නේ හප්පා පලා යාම බහුතරයක් සිදුවන්නේ මෙවැනි වාහනවලින්. නීති විරෝධී වැඩවලට භාවිත කරගන්න එක. ඊට මේ අමතරව වෙනත් සමාජ විරෝධී අයිතා වැඩවල මෙවැනි වාහන යොමු වෙනවා. අවසානයේ අහිංසක පෙර මේ අයිතිකරු තමයි මේකට අධිකරණ ඉදිරියේ නීති ඉදිරියට පමුණුවන්නේ. ඉතින් පනතන්වත් නීති විරෝධී අනිත් පැත්තෙන් ඒ නීති විරෝධීව තියෙන වාහනේ භාවිතය තුළ නීති විරෝධී කටයුතු සිද්ධ වෙනවා. ඉතින් මේ නිසා රජය කල්පනා කරා මේකට අවස්ථාවක් දීලා ඉක්මනට මේ අයවට නිසි අයිතිය පවරා ගන්න අවස්ථාවක් දෙන්න. ඒකට පුංචි බාධාවක් තිබ්බා. බාධාව තමයි මේ තමුන් පවරගත තමුන් ගත්ත වාහනේ තමුන් නමට දින 14ක් විතර පවර නොගත්තොත් දිනකට රුපියල් 100ක දරයක් ඉතුරු වෙනවා. මේ රුපියල් 100 කියන්නේ දවසට රුපියල් 100 කෙනෙක්ට වැලුව බැලුම් සුළු මුදලක් වුණත් අවුරුද්දක් ගියම 36,500යි. අවුරුදු කීපයක් ගියාම මෝටර් සයිකලයක් ත්‍රිවිලක් ගත්තොත් ඒක වටිනාකම ඉක්මවා යන දඩයක් ඒකට ගෙවන්න වෙන නිසා බොහෝ මේ අය පිරිස් ඒක අතරින් මගහැරිලා ඒ නිසා ගෙව්වේ නැහැ. ඉතින් රජය ඒ නිසා කල්පනා කළා අපේ ප්‍රධාන අමාත්‍යතුමාත් එක්ක මේ ගැන කතා කරා මේ අඩුපාඩු හඳුනාගත්තා. ඒ හින්දා අමාත්‍ය මණ්ඩලයට කරුණ ඉදිරිපත් කිරීම අනුතුර අමාත්‍ය මණ්ඩලෙන් සහන කාලයක් දුන්නා මාස 3ක කිසි දඩ මුදලක් ගෙවීමකින් තොරව මේක පවර ගන්න. ඒක පටන් ගත්ත සැප්තැම්බර් 1 වෙනිදා නොවැම්බර් 30 දක්වා මාස 3ක කාලයක් දුන්නා. නමුත් අපේ රටේ මේ තියෙන පුංචි ප්‍රමුද මුල් දවස්වල කිසිම කෙනෙක් ආවේ නැහැ මේක පවර ගන්න. අවසාන මාසයේ අවසාන සති දෙක තුල විශාල පෝලිමක් හැදෙන පටන් ගත්තා. මම දන්නේ 2000ක් විතර පෝලිමක්. ඒ පෝලිම නිසා අවසානයේ අපිට තවත් මාසයක් දීර්ඝ කරන්න කරු අමාත්‍යතුමා පියවර ගත්ත මිනිසුන්ට මේ අසිරිතාවෙන් සලකලා බලලා. ඒක ප්‍රතිඵලයක් විදිහට දෙසැම්බර් මාස 31 දක්වා මේක කාලය දීර්ඝ කරා යනුව සහන කාලේ මාස 3ක් වෙනද මාස 4ක් දීලා තියෙනවා. මේ 31 වෙනිදට මාස 4 සම්පූර්ණ වෙනවා. ඒකෝ 31 වෙනිදායින් පස්සේ විවෘත මේක පවරෙව්වේ නැතොත් එතනින් පස්සේ මොකද වෙන්නේ? දිනකට රුපියල් 100 බැගින් දඩ මුදල් එකතු වෙන විතරක් නෙමෙයි. අර පරණ දඩ මුදලුත් ගවන්න වෙනවා. ඒකම මගදී අල්ලාගෙන නඩුපැවරීමට කටයුතු කරනවා. එතකොට ඔබ විශ්වාස කරනවද කොපමණ මේ වාහන ප්‍රමාණයක් විවෘත ලියකියවිලි මත ලංකාවේ තිබෙනවා කියලා මේ වෙන විට? ඇත්ත වශයෙන්ම අපි හිතුවේ මෙච්චර ලොකු ගොඩක් තියෙනවා කියලා. අපි හිතන් හිටියේ මේක සාමාන්‍යයෙන් 4-5000ක් වගේ වෙයි කියලා. දැන් බැලුම විශාල සංඛ්‍යාවක්. තාම අපි ගණනය කරේ නැහැ ලැබිච්ච
අයදුම් පත්‍ර සංඛ්‍යාව බැලුම අතිවිශාලයි. අතිවිශාලයි දැනුත් ඉදිරි දින 10 තුලත් විශාල ප්‍රමාණයක් එයා සමාන විශාල ප්‍රමාණයක් ලැබෙයි කියලා අපි අපේක්ෂා කරනවා. දැන් ඔබ සඳහන් කරා ඇතනම මේ වාහනේ අර භාවිතා කර පුද්ගලින් ප්‍රමාණය අඩු කරලා පෙන්වන්න මේක විකුණනකොට තමයි මේ විවෘත ලියකිය කියවල එහෙම නැත්නම් ඕපන් පේපර්ස් වලින් මේවා තියාගන්නේ. හැබැයි අපි දන්නවා මේ මාධ්‍ය තුලින් පවා අනාවරණය වෙලා තිබෙනවා. මේ සමහර පුද්ගලයෝ අර ඔබ කිව්වා වගේ මේ වංචා ඒ වගේම යම් යම් දූෂණ ක්‍රියාවන් හප්පලා මිනිස්සු මරපුවා මේවා සම්බන්ධයෙන් වරදිකරුවන් වන වාහනවල මේ අර ඕපන් පේපර්ස් විවෘත ලියකියවල තියාගන්නකොට ඒ කරපු පුද්ගලයෝ අල්ලා ගැනීම ටිකක් අපහසු වෙනවා. අර වාහනේ අයිතිකරුවන් තමයි මේ සඳහා මේ අධි මේ නීතිය ඉදිරියට අරගෙන එන්නට සමහර වෙලාවට උත්සාහ කරන්නේ. එතකොට දැන් ඒකම පොඩ්ඩක් මතක් කරන්න ඕනේ දැන්ට රථවාහන වැරදි අවම කිරීම සඳහා මේ CCTV කැමරා මගින් මේ වැරදි කරන අල්ලා ගැනීමේ ක්‍රමවේදය කර දැන් යනවා මතක 2017 වර්ෂයේදී මේ ක්‍රියාත්මක වෙනවා. එතනදී ප්‍රධාන මංසන්ධිවල තියෙන CCTV කැමරා මගින් තමයි ඒ වාහන වැරදි අල්ලගන්නේ. විශේෂයෙන් සිග්නල් ලයිට් වලට කීකරු අවනත නොවීම, ඉන් පස්සේ අර මේ මේ අර තමුන්ගේ තියෙන අර ලේන් එකේ තමුන්ගේ තියෙන මන්තිරිය ධාවනය නොකර මන්තිරු කපා මන්තිරු කැපීම මන්තිරු මැද යෑම එතකොට ඒ වගේ මන්තිරු නීති උල්ලංඝනය වන එවැනි වාහන වැරදි පොලිස් නිලධාරීන් යෙදීම වෙනුන කැමරා පද්ධතිය ඔස්සේ තමයි මේ වැරදි අල්ලා ගන්න බලාපොරොත්තු වෙන්නේ. එතනදි කරන්නේ පොලිසියේ මධ්‍යගතව පිහිටන කිසියම් මේ මධ්‍යස්ථානයක් මගින් ඒ රූපරාවම ලබාගෙන එතකොට ඒ අයිතිකරුට ගෙලින්ම දඩකොලේ යවනවා. දඩකොලේ යවන මගදී වාහනේ නැවත ලියා ගැනීම සිද්ධ වෙන්නේ නැහැ. ඒ වෙලාවයි ස්ථානයේ කරපු වැරද්දයි එක දඩකොලේ යවන හේම ක්‍රමවේදයකට යනවා. ඒක ඒකත් මේකට ලොකු පාසුවක් වෙනවා තමුන්ගේ නමින් වාහනේ තියෙනකොට ඒක ඒ පාලනමේ පැත්තේ. අනිත් පැත්තෙන් ගත්තම මේ කිව්වට ගමන් නැද්ද මන් දන්නේ මේ පමණක් උදවිය තමුන්ගේ ආදායම වසන් කරන්නත් මේ අනුන්ගේ නමින් තමයි වාහන පාවිච්චි කරන්නේ. එහෙම ඒවත් මේ අතරේ තියෙනවා. අපි මාද විරාමයක් ලබා ගන්නවා. විරාමෙන් පසුව නැවතත් සාකච්ඡාව සමග. විරාමෙන් පසුව ඔබ නැවතත් එක්වන්නේ හරය ගැඹුර දැනුම සපිරි ව්‍යාපාරික කතාබහ බිස් 24/7 සමග. අද අප සමග කතාබහේ සිටින්නේ මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ කොමසාරිස් ජෙනරාල් ජගත් චන්ද්‍රසිරි මහතා. චන්ද්‍රසිරි මහත්මයා, දැන් පසුගිය කාලේ අපි දැක්ක මේ වීරහැර ඔබලාගේ ආයතනයට අනුබද්ධ ස්ථානවල මේ රියදුරු බලපත්‍ර ලබා ගන්න දිගු පෝලිම්. හැබැයි වෙනද අපි දැක්කේ නැහැ මේ වගේ පෝලිම්. ඇයි මේ හදිසියෙම පෝලිම් ඇති වෙන්න පටන් ගන්නෙ? ඒකද පෝලිම් ඇති වෙන නම් කාරණා කීපයක් තියෙනවා. මම හිතන්නේ එකක් තමයි දැන් පසුගිය කාලේ රජයෙන් යෝජනාවක් ඉදිරිපත් වෙලා තියෙනවා වාහන වැරදි 6ක් සම්බන්ධයෙන් දඩ මුදල රුපියල් 25,000ක් දක්වා වැඩි කරන්න ඕනේ කියලා. එයින් එක වැරද්දක් තමයි රියදුරු බලපත්‍රයන් නොමැතිව ධාවනය කිරීම. එතන මේ රියදුරු බලපත්‍රයන් නොමැතිව ධාවනය කරනකොට රුපියල් 25,000ක් දඩේ අය කරනකොට ඒකට බය වෙලා ඒකට එකක් ලොකු මුදලක් නේ. ඉතින් ඒ නිසා දැන් මේ රියදුරු බලපත්‍ර නැති අය රියදුරු බලපත්‍ර ගන්න උත්සාහ කරනවා. ඒක එකක්. ඉන් පස්සේ තවත් මිත්‍යා මතයක් වැරදි ප්‍රචාරයක් තියෙනවා රුපියල් 25,000ක් දක්වා රියදුරු බලපත්‍ර ගාස්තු වැඩි කරනවා කියලා ජනවාරි පළවෙනි දිනදලා. ඊට අමතරව රියදුරු බලපත්‍ර ලබා ගන්න වයස අවුරුදු 18 සිට 25 දක්වා වැඩි කරනවා කියලා. අනේ ඒ කියන ඒ කාරණා දෙක ගොඩක් වෙලාට මේ රියදුරු පාසල් වල කීප දෙනෙක් රියදුරු පාසල් ලර්නර්ස්ලා කියලා කියන්නේ ඒ ව්‍යාජව මේ වගේ මේ වගකීමක් නොමැති ආයතන එක්කෙනෙක් දෙන්නේ කරන මේ වැරදි ප්‍රචාර මොකද වැරදි ප්‍රචාර වල හරිම ඩිඩ දිනනවා. ඉතින් ඒක නිසා තමයි වැඩි වෙලා තියෙන්නේ. ඉතින් දැන් මේ ප්‍රශ්න වෙලා තියෙන්නේ එහෙම රුපියල් 25,000 දක්වා දඩේ වැඩි කරනවා කියපු ගමන් මේ රියදුරු බලපත්‍ර ගන්න විශාල පොලිමක් හැදුනා. ඒ හැදුනේ අපේ රියදුරු බලපත්‍ර නිකුත් කරන ශාඛාව වන වේරහැර විතරක් නෙමෙයි අපේ දිස්ත්‍රික්ක 24ෙම අපේ ප්‍රාදේශික කාර්යාල තියෙනවා. ඒ කච්චේරි ආශ්‍රයෙන් දිස්ත්‍රික් ලේකම් කාර්යාල ආශ්‍රයෙන් හැම එකේම මේ පොලිම් තත්ත්වයද මේ දකින්න තියෙනවා. එතන මේ පොලිම් තියෙන දෙකක්. එකක් තමයි අපේ රියදුරු බලපත්‍රය ලබා ගන්න නම් අනිවාර්යෙන්ම අවශ්‍ය වෙනවා මේ යෝග්‍ය ශාරීරික යෝග්‍යතාවෙන් පසු වන බවට
වෛද්‍ය සහතිකයක්. ඒතර මේ වෛද්‍ය සහතික ලබා දීමේ අපි නෛතික බලය දැන්ට පවරලා තියෙන්නේ ප්‍රවාහන වෛද්‍ය ආයතනයේට. ප්‍රවාහන වෛද්‍ය ආයතනයේ ඒ යෝග්‍යතා සහතිකය ඒ වෛද්‍ය සහතික ලබා ගන්න ලොකු පොලිමත් වෙනවා. ඒ පොලිමපස තමයි ඒකත් අරගෙන අපේ දෙපාර්තමේන්තුවේ ඉන්නේ ඍජු බලපත්‍ර ලබා ගැනීම සඳහා. ඔබ දැන් ඔබතුමා කියන කාරණේකින් අපිට තවත් යටි අර යටි යටි තේරුමක් එනවා එකපාරටම. මෙතරම් කාලයක් මේ ක්‍රියදුරන් මේ පුද්ගලයෝ මේ රියදුරු බලපත්‍රයන් නැතුවද මේ වාහන පැදෙව්වේ කියන කාරණය. එතකොට ලංකාවේ මේ ක්‍රියාත්මක වන ආයතන මේ සම්බන්ධයෙන් කටයුතු කළපු ආකාරය දැන් මොකද මේවා නිකන් වාහන නිකම් පාරවල් වල අරගෙන යන්න බෑ. ඒක බාර හදිස්සියේ පෝලිමක් ඇතිවීම මේ මේවා ඉතාමත්ම මේ විවාදිත සහ ප්‍රශ්න නැගිය යුතු කාරණා. ඇත්ත වශයෙන්ම එහෙම දෙයක් දැන් අපිටත් දැනෙනවා. මොකද හේතුව මේ ලයිසන් ගන්න එනබුදුවිය බැලුවම අවුරුදු 40-56 හෙල්මට් එකක් කිහිල්ල ගහගෙන එනවා මේ පළවෙනි වතාවට වාහන පළවෙනි නෙමෙයි. එතකොට මේ ඉතින් අපි හිතන මේ බොහෝ විට ග්‍රාමීය අතුරු මාර්ග වල ගම් මට්ටමේ ත්‍රී වීලක මොටරසයිකලක පැදු උදවිය තමයි. ඉතින් ඒ අතර ටිකක් හැකියාව තියෙන හැටි ඒක බව පේනවා. නගරයට කවදාවත් ආ ඔබ හැකියාව තියන අය කිව්වේද යම් කිසි බලපුලංකාරකම් හැකියාව කියන එක වෙන්නේ නැති. ඔව් එහෙම අයත් බොහෝ විට ඉන්නවා. දැන් ඇත්තටම දැන් 25000 දඩය ගැන කතා කරන විට මේ අපිට පැහැදිලි කරන්න මේ 25000 දඩය කොහොමද අය වෙන්න යෝජනා කරලා තිබෙන්නේ? එක වරදකටද වරදවල් කිහිපයකටද කොහොමද කියලා? මුලින්ම කියන්න ඕනේ දැනට මේ 25000 කියපු ගමන් කට්ටිය ගොඩක් කලබල වුණා. මේ කලබල වෙලා පොඩි පොඩි තැන් තැන් වල විවිධ විරෝධතා ක්‍රියාත්මක කරන්න පටන් ගත්තා. අධිකාර ජනාධිපතිතුමා මේ සඳහා කමිටුවක් පත් කරා. ඔබේ කමිටුවේ සමාජිකේ? ඔව්. මේ කමිටුවේ සමාජිකයෙක්. එතකොට මේ කමිටුවේ දැන් ප්‍රධාන වශයෙන් වැරදි හයක් සම්බන්ධයෙන් තමයි වැඩි අවධානයක් මේ යොමු කරේ. මොකද එකක් තමයි මේ රියදුරු බලපත්‍රයන් නොමැතිව රථය ධාවනයේ දීම. රියදුරු බලපත්‍රයන් නැතිගෙන්ට රථය ධාවනයට රථය ලබා දීම. රක්ෂණ නැතුව රථය ධාවනය කිරීම. බීමත්ව රථය ධාවනය කිරීම. අධික වේගෙන් රථය ධාවනය කිරීම. වම් පැත්තෙන් ඉස්සර කිරීම. මේ කියන කාරණා තමයි ඊට අමතරව වසා තිබුණ මේ රේල්වේ හරස් මාර්ගයක දුම්රි හරස් මාර්ගයක රිංගායාම. එතකොට මේ වගේ කාරණා කිහිපයක් තිබුණා. ඊට අමතරව මේ ජංගම දුරකථන භාවිතය කියනම ජංගම දුරකථනය භාවිතය කියන එක පොඩ්ඩක් මෙලා පස්තර ගියා. අර අනිත් කාරණා සම්බන්ධයෙන් තමයි අපි වැඩිපුර සාකච්ඡාව ලක් කරේ. එතනදී මේක විරෝධතාවය දක්වපු ඒ සංගම් වලින් ඒගොල්ලන් අනිත් වැරදි වලට එකඟයි. ඒ වැඩි කිරීම ගැන විශේෂයෙන් කියන්න ඕනේ බීමත්වරිය පැදවීම. ඊට අමතරව අධික බීමත්වරිය පැදවීම සහ මේ රිංගායම් වගේ දේවල් වලට ඒගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න දෙකයි. අධික වේගෙන් ධාවනය සහ වමෙන් ඉස්සර කිරීමට රූපලි සම්බන්ධයක් අය කිරීම ඒකට සාධාරණ නැහැ කියන මතය තමයි. ඒ කියන්නේ ඔයගොල්ලෝ කියන්නේ ගැටලුවක් නැහැ වමෙන් ඉස්සර කරත් අධික ලෙස ධාවනය කරත් වරදක් නැහැ මේක ඉතරම් වැඩි කරොත් ඒගොල්ලන්ට ලොකු ගැටලුවක් වෙනවා කියන කාරණා උන්වතු කරන්නේ. ඔව් නමුත් ඒගොල්ලන්ගේ පැත්තෙන් ඉදිරිපත් කරන යම් යම් කාරණා තර්ක සාධාරණ වුණත් අපිත් පොඩි අඩුපාඩුවක් තියෙනවා. අපි තාම අදහස් විමසීමක් කරේනේ අර මීට කලින් එවැනි රියනුතුර ලක් වෙලා මේ විඳිත පවුල් වලින් අපි මේ ගැන මතුවීම සීමක් කරා. විඳිත පවුල් වලින් මතුවීම සීමක් කළොත් ඒ අය කිය මේ 25000 සාධාරණද නැද්ද කියන එක. මොකද අපිට දැන්ටමත් යම් යෝජනා ඉදිරිපත් වෙලා තියෙනවා මේ සංශෝධනය නොකළ යුතුයි කියන මට්ටමේ. නමුත් අධිකර ජනාධිපතිතුමා කියන්නේ දෙපැත්තටම සවාදානෝ සාමකාමීව සහ සාධාරණ කන්දිල හොඳ තීරණයක් ගැනීම සඳහා තමයි මේ කමිටුව පත් කරේ. ඉතින් කමිටුවෙන් කවදද මේ කමිටුවේ වාර්තාව හෝ යම් කිසි තීරණයක් ඉතාම ඉක්මනින් මතන කරු ජනාධිපතිතුමාට ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙනවා. මම දැන් මේ වර්ෂයේ දෙසැම්බර් 30 කලින් ඒක දැනටමත් මම දැන් 100ට අපි 80ක් විතර වැඩ අවසන් කරලා තියෙනවා. අපි මද විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් පසුව නැවතත් සාකච්ඡාව සමග විරාමෙන් පසු ඔබ නැවතත් එක්වන්නේ හරිය ගැඹුරු දැනුම සපිරි ව්‍යාපාරික කතාබහ 24/7 සමග. අද අප සමග කතාබහේ සිටින්නේ මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ කොමසාරිස් ජෙනරාල් ජගත් චන්ද්‍රසිරි මහතා. අපි සාකච්ඡාවේ අවසාන භාගයට අපි පැමිණ තිබෙනවා. චන්ද්‍රසිරි මහත්මයා, ඔබ කොමසාරිස් ජෙනරාල් ධූරය හොබවන්නේ අපේ රටේ ඉතාමත්ම කීර්තිමත් ආයතනයක නෙවෙයි. අපට ඒක බොහොම
කනගාටුවෙන් වුණත් අපිට ඒක ඔබගේ මූණටම කියන්න සිද්ධ වෙනවා. මොකද මට පවා අත්දැකීමක් තිබෙනවා ওই ප්‍රවාහන දෙපාර්තමේන්තුවට යම් යම් දේවල් කරගන්න යනකොට අර ගස් අස්සේ ඉඳලා මිනිස්සු අප්පුඩි ගහලා කතා කරනවා. සූ සූ ගහලා විසිල් ගහලා කතා කරනවා. කතා කරලා ළඟට ආවහම කියනවා මේ ආයුධ පත්‍රය පුරවලා දෙන්න පුළුවන්. ඇතුළෙත් කට්ටිය ඉන්නවා. ඕන ඉක්මන් කරලා දෙන්න පුළුවන්. මේ වගේ විවිධ තරව් කරවෝ මේ දෙපාර්තමේන්තුව වටේ සැරිසරනවා සහ ඇතුළෙන් මේ මේ තරව් කරවෝ අතර යම්කිසි ලින්ක් එකක්. ඒ කියන්නේ අන්තර් සම්බන්ධතාවයක් ගොඩනගමින් මේක මාෆියාවක් විදිහට ක්‍රියාත්මක වෙනවා කියලා තමයි සමාජයේ චෝදනාව. ඔබට මේ සඳහා දෙන්න තියෙන පිළිතුර මොකද්ද? ඇත්ත වශයෙන්ම මේකට කතාව සම්පූර්ණ ඇත්ත. සම්පූර්ණ ඇත්ත. මොකද මමත් ස්ථාන මාරු වීම ලැබලා මෙතනට එනකොට මේ පත්‍රිම ලැබලා එනකොට ගොඩක් අපේ මිත්‍රය හැවිය මේ නරක කාලේ උදා වුණා කියලා. ඒක මොකද එහෙම කිව්වේ මේ දෙපාර්තමේන්තුවේ එහෙම සංස්කෘතිය බිහි වෙලා තියෙන්නේ මේකේ අපි අතීතය දිහා බැලුවම මේ සමාජ එක්තරා මට්ටමක ආදායම් ලබන පිරිසක් තමයි මේ වාහනවල හිමිකාරත්වය පවත්වාගෙන ගියේ. අදට වඩා දැන් මේක ආරම්භ කාලයේ දැක්කම සමාජයේ කිසියම් හිල පිරිසක්. එතකොට ඒ වගේම මේ දෙපාර්තමේන්තුවේ කාරණාවලට කටයුතු වලට එන්න මේ අයට කාලය හරි වැදගත්. ඉතින් මේ අය හැම වෙලාවෙම කල්පනා කරා මේක තුන්වෙනි පාර්ශ්වයක් ඔස්සේ මේ කාරණේ වැඩි ඉෂ්ට කරවා ගන්න. හැබැයි ඒකට මේ ගැළපෙන සමාජ ආර්ථික වටපිටාවකේ නහරෙම් පිට ප්‍රදේශීය ආශ්‍රය ඒ කාලේ නිර්මාණය වෙලා තිබුණා. ඒ නිසා මේ තරව කරුවන් කියන පිරිස බිහි වුණා. මේගොල්ලන්ට ලීවිලි බාර දෙන්න පටන් ගත්තා. මේගොල්ලන් ඒ ලීවිලි වල වැඩ කරලා ඒ කට්ටියට බාර දෙීමේ බොහොම මේ සාධාරණ සාමගාමී නිකන් වෘත්තීය ක්‍රියාවලියක් යුගයක තිබ්බා. නමුත් මේ යුගය එන්න වාණිජීකරණය වාණිජමය කාරණාවලට අසු වෙලා අවසානයේ ඒක දූෂිත තත්වයක් කරා වර්ධනය වුණා. දැන් ඒ පරම්පරාවලම ඒ කරපු අයගෙම පරම්පරා දෙවෙනි තුන්වෙනි පරම්පරා තමයි ඉන්නේ. දැන් ඒගොල්ලන් ටිකක් වාණිජීකරණය වුණා. අර තියෙන තරවකාරයන්ගේ තියෙන ගුණාංග සහ ඒ ක්වලිටිස් අගන්නේ නැහැ. දැන් ඒගොල්ලන් වෙනත් වෙනත් කාරණාවලට සිද්ධ වෙලා මේ ආයතනය පිටින් මේ කුසියම් ආකාරයක චෝදනාවට ලක් වෙන තත්ත්වයක් නිර්මාණය කරා. මේක කොහොමද මගහරවාගෙන අපේ කාලය සීමිතයි අත්‍තරම. ඇත්ත වශයෙන්ම අපි ඒ නිසා අපි ප්‍රධාන කාරණා කීපයක් මේව කළ දිනව දැනට එකක් තමයි අපි හැම වෙලාවෙම තරව් කරන තරුවන්ගෙන් තොරව ඍජු අයිතිකරුවට පමණක් අපි ප්‍රමුඛතාවය දීමේ වැඩපිළිවෙල පටන් ගන්න තියෙනවා. ඒ අනුව කෙනෙක් ආවොත් තම අපේ දෙපාර්තමේන්තුවට ඒ අයට බොහොම කෙටි වේලාව තුළ අයිතිම් පත්‍ර ඉදිරිපත් කරන්න පුළුවන්. තමුන්ගේ වාහනේ ලියාපදිංචි කරගන්න මේ පාසුකම් අපි දීලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙන ඉදිරියේදී බොහොම කෙටි වේලාව තුළ එක්ස්ප්‍රස් කවුන්ටරයක් දාලා මේ වැඩේ කළා දෙන්න. මොකද තුන්වෙනි පාර්ශ්වයේ සහය ගන්න ඕනේ. ඊළඟට බොහොම ඉක්මනින් අපි SMS පණිවිඩ සේවාවක් මගින් ඇප්ලිකේෂන් එක ලැබෙන එක මුදල් ගෙවන එක මුදලේ ප්‍රමාණය CIA අපේ ලියාපදිංචි සාධකයේ මුද්‍රණය සහ නම්බර් ප්ලේට් එක මුද්‍රණය කරපුවන් මේ සියල්ල අපි එක දවසේ කෙරෙන්නේ දවස් දෙකකට ගන්නේ නැහැ. ඒ සියල්ලම අපි SMS පණිවිඩ මගින් වැඩි මිලක් අය ගන්නවද එක දවසට ගන්නකොට? නැහැ දැන් නැහැ එකම මිල අපි හැබැයි වන් ඩේ සර්විස් කියලා දැන් වෙනම මිලක් අය කරනවනේ. ඒ වන් ඩේ සර්විස් කියලා වෙනම මිලක් අය කරන්නේ මේ ට්‍රාන්ස්ෆර් වලදී විතරයි. පෙරුම් වලදී විතරයි. දැන් මේ වෙලාවේ අපි වන් ඩේ සර්විස් දැන් තාවකාලික නවත්තලා තියෙන මේ ලොකු ජනගහනයක් එනන්ද එයට සාමාන්‍ය ස්ට්‍රින් උනන්ද දැන්ට එක නවත්තලා තියෙන්නේ. නමුත් නවලියා පංචකිරීම සියල්ලම එක දවසේ සිද්ධ වෙන්නේ. කිසිම කෙනෙක් තමුන්ගේ වාහනය ගන්න තවත් පාර්ශ්වකර මේක බාර දෙන්න ඕනේ නැහැ. තමුන් මෙන්න අපේ දෙපාර්තමේන්තුවට අපි පුළුවන් තරම් ඒ පැත්තට තමයි ඒ අය දිරිමත් කිරීමක් කරන්නේ. එතකොට ඒ සිරු දනාටම දැන් උදාහරණයක් ගත්තොත් කෙනෙක් තමුන්ගේ නව වාහනේ ලියාපදිංචි කරගන්න කවුන්ටරේට බාර දෙන අවස්ථාවේදී මේ වෙලෙම අපේ ඩිස්ප්ලේ වෙනම මේ LED තිරවල මේ ඉදිරියට ලියාපදිංචින වාහන අංක 25 තමයි කැමති කෙනෙක් තෝරලා ගන්න පුළුවන්. කිසිම කෙනෙක්ගේ රැකවරණය පිටක් උදව්වක් හිතවත්කමක් ඕනේ නැහැ. මුදලක් ගෙවන්නත් ඕනේ නැති. ඒ පාසුකම් අපි දිනෙන් දින අපි වර්ධනය කරලා මේ ලබා දීලා තියෙන නිසා මම ඉල්ලීමක් කරන සිළු දනාගින් මොන හේතුවක් නිසාවත් මෝටර ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ කාර්යයක් ඉටු කරවා ගැනීම තුන්වෙනි පාර්ශ්වයේ සහායක් උදව්වක් අවශ්‍ය වෙන්නේ අඩු ගන්න අපේ දෙපාර්තමේන්තුවේ වැඩ කරන සේවකයෙක් ඥාතියෙක් විදියට එයාගේ සේවය අවශ්‍ය වෙන්නේ ඍජුම දෙපාර්තමේන්තුවේ ඉන්න කවුන්ටරේට විතර යන්න තමුන්ගේ අවශ්‍යතාව ඉදිරිපත් කරන කෙටි වේලාවක් තුල ලබා දීමට කාර්ය මණ්ඩලය සූදානම් කළද ප්‍රමේයදිනුත් වැඩි දිනු කළා තියෙන ඉදිරියේ 2017 වර්ෂයේ මීට වඩා අපි ඉදිරියට අරගෙන යනවා. දැන් වාහන පැවරීම සඳහා දැන් වන් ඩේ සර්විස් එකක් තිබෙනවා සහ අර ඒ සියල්ලම එක දවසින් කරන ක්‍රමයක් ඇති කරන්න බලාපොරොත්තු වෙන්නේ නැද්ද? නෑ දැනට මේ ලියාපදිංචිය සහ ලියාපදිංචි සාතියන ගුත් කිරීම සහ අංක තහඩු ගුත් කිරීම එකම දවසේ කරලා දෙනවා. අපි ඒක බලාපොරොත්තු වෙනවා පැයක් එකහමාරක තුල කෙටි වේලාවක් තුලද ගන්න එක්ස්ප්‍රස් කවුන්ටරයක් හදන්න. වාහන ට්‍රාන්ස්ෆර් කරන එක අපි එක දවසෙන් කළා දෙනවා.
ඒකට තමයි අර වැඩිපුර රුපියල් 500ක මුදල් අය කරන්නේ මේ රජයේ ගාස්තුවක්. නමුත් දැන්ට මේ මේ අර සහන කාලයදල ඒක ගියේ පෙරේද පොඩ්ඩක් අපි නැවතු මුදල් විශාල මේ සෙනගක් වෙන නිසා දැන්ට තාවකාලික හත්widetildeල තියෙන නමුත් අපි මේ කාර් වගේ දේවල් වලට අපි අවස්ථාව තාම දීලා තියෙන මොටෝසයිකල් 3 wheel තමයි ඒක දැන්ට අපි නවත්තර තියෙන්නේ. අපට මිනිත්තු දෙකක් වගේ කාලයක් තිබෙන්නේ සමහරට මේක අමුතු ප්‍රශ්නයක් වෙන්නට පුළුවන්. දැන් අපි හැමදෙස්සම දැන් චෝදනා මුඛයෙන් කියන දේ තමයි මේ තරව්කරුව හැමතැනම ඉන්නවා කියන එක. ඔබ කිව්වා මේ પરම්පරාවක් තිස්සේ මේ තරව්කරුව බිහි වෙලා තිබෙනවා කියන කාරණේ. තාත්තා පුතා සමහර පුතාගේත් පුතා මේ මේ මේක ඇත්තටම අවිධිමත් අංශේ රැකියාවක්. හැබැයි මේක විධිමත් කරලා ගන්න ඔවුන්ටත් යම්කිසි සහයෝගයක් ලබා දෙන්න විධිමත් නීත්‍යානුකූල ක්‍රමවේදයක් සම්පාදනය කිරීමේ හැකියාවක් නැද්ද? ඔවුනුත් මේ ආර්ථික ක්‍රියාවලිය සමහරට ඔවුනුත් ජීවත් වෙන ක්‍රමයක් වෙන්නට පුළුවන් මේක. ඔව් නෑ අත් වශයෙන්ම දැන් මෙතන කාරණා දෙකක් කියන්න තියෙනවා. එකක් ඇවිල්ලා තරවකරුවන්ගේ සේවයක් අපේ දෙපාර්තමේන්තුව අවශ්‍ය නැහැ කියන කාරණේ මම පැහැදිලිව කියනවා. මොකද තරවකරුවන්ගෙන් කරන්නේ අපේ දෙපාර්තමේන්තුවත් විනාශ කරනවා අනිත් පැත්තෙන් වාහන මේ අයිතිකරුත්වයේ සේවය ලබා ගන්න පුද්ගලත් විනාශ කිරීමක් කරන්නේ. තරවකරුවන්ගේ සේවයක් අවශ්‍ය නැහැ මේ මේක ලොකු වැඩක් ලොකු දෙයක් නැහැ මෙතන. ඒ මේක වෙලා තියෙන්නේ මුල ඉඳන්ම මේ ගැන අනියත බිය සමාජගත වෙලා තියෙනවා. අපේ වගකීම වෙන්නේ අතරමැද තියෙන මේ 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 පුද්ගලයෝ ක්‍රමවේදයන් සියල්ලම අයින් කළ දාලා ඍජු සම්බන්ධතාවය නිර්මාණය කළ දාලා වඩා මේ පාරිභෝගිකයාට බොහොම හිතසුව පිණිස වන සහනශීලී මිත්‍රශීලී සේවාවක් ලබා දීම. ඒක තමයි නිර්මාණය කර අපිට තවත් අනවශ්‍ය විදිහට තවත් પરම්පරාවන් නඩත්තු කිරීමේ අවශ්‍යතාවයක් අපිට නැහැ. අපි ඊනම් වඩ බොහොම ස්තුතිවන්ත වෙනවා. අපි ඔබට සුබ ප්‍රාර්ථනා කරනවා ඔබගේ කටයුතු සාර්ථක වෙන්නට කියලා. අපි අද Biz 24x7 සාකච්ඡාවෙන් සමු ගන්නවා. අපි අලෙත් මෙවැනිම සාකච්ඡාවකින් හමු වෙමු.